සුබ දවසක් ඔයාලා හැමෝටම ටෙරාක්ලික් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ කතා කරන්නේ ගොඩක් දෙනෙක් දැනට කම්පියුටර්ස් ඒ වගේම ලැප්ටොප් යූස් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට Windows යූස් කරද්දී ඔයාලා ගොඩක් දෙනෙක් කරන වැරද්දක් තමයි Windows එක crack කරලා activate කරලා යූස් කරන එක. ඒ වගේම Office package එක වගේ දේවල් යූස් කරද්දී ඔයාලා crack කරලා යූස් කරන ගොඩක් අය ලොකු මුදලක් ගන්න නිසා buy කරන්න. ඉතින් අද වීඩියෝ එක කතා කරන ඔයාලට අඩු මුදලකින් Windows හරි Office package එක හරි activate කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලා මේ විදිහට Windows හරි Office එක crack කරලා use කරද්දී ගොඩක් වෙලාවට Windows වගේ දෙයක් crack කරලා use කරද්දී ඔයාලගේ තියෙන data, ඒ කියන්නේ ඔයාලා Windows computer හරි laptop එකේ හරි තියෙන data වලට තියෙන ආරක්ෂාව ගොඩක්ම අඩුයි. ඉතින් කොයි වෙලේ හරි මොකක් හරි virus එකක් ඇතුළට රිංගුවොත් එහෙම ගොඩක් වෙලාවට ඔයාලගේ data නැති වෙන්න තියෙන සම්භාවිතා ගොඩක් වැඩි. ඒ වගේම ඔයාලගේ Word එකේ වැඩ කරද්දී Word crack කරලා use කරද්දී ඔයාලගේ Word files හරියට run වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම Word file missing වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ errors එන්න පුළුවන් ඔයාලා Office හරි Windows හරි crack කරලා use කරලා. අද වීඩියෝ එක කතා කරන ඔයාලට Windows වගේම Office package එක අඩු මුදලට activate කරලා කිසිම ප්‍රශ්නයක් නැතුව lifetime use කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලට මුලින්ම keyspan.com website එකට එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ website එකට අදාළ links මම වීඩියෝ එකේ description box එකේ වගේම පළවෙනි comment එකේ pin කරලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට keyspan.com website ආවට පස්සේ මෙන්න මේ විදිහට මුලින්ම Office package එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අදාළ Office package එක මෙතනින් buy කරන්න පුළුවන්. ඊට පස්සේ ටිකක් යටට ඇද්දුවාට බලන්න Windows packages ටික තියෙනවා. ඒ කියන්නේ Windows 10 Pro එකට, Windows 10 Home එක, Windows 11 Pro එක, ඒ වගේම Windows 11 Home එක. ඉතින් මෙන්න මේ විදිහට details ඇතුව ඔක්කොම විස්තර ටික තියෙනවා මෙන්න මේ Windows වලට අදාළ keys ටික. ඉතින් ඔයාලගේ Windows 10 Pro එක තියෙනවා. ඔයාලා Windows 10 Pro කියන එක තමයි තෝරගන්න ඕනේ. මේ තියෙන Windows 10 Professional key කියලා. ඉතින් මෙන්න මේක තමයි ඔයාලා තෝරගන්න ඕනේ. ඉතින් ඒ වගේම මෙන්න මේ Windows keys වලට 150ක off එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ SA50 කියන කෝඩ් එක තමයි Windows වලට use කරන්නේ. ඉතින් මම ඔයාලට පෙන්නන්න මුලින්ම Windows 10 Pro key එකක් buy කරනවා. ඉතින් Windows 10 Pro එකක් ඔයාලට මෙතනින් buy now යන්න පුළුවන්. ඉතින් ඔයාලගේ Windows version එකට අදාළ key එක ඔයාලා buy කරන්න. Windows ඔයාලගේ 10 Pro තියෙනවා නම් 10 Pro එකට යන්න. ඊට පස්සේ මෙතන add card button එක click කරලා මෙතන view card එකට යන්න පුළුවන්. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනට apply discount code කියලා තියෙන මෙතනට apply discount code එක ගාවට SA50 කියන code එක ගහන්න පුළුවන් මෙන්න මේ විදිහට. SA50 code එක ගහලා ඔයාලට පුළුවන් මෙතන apply discount button එක click කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ key එකේ price එකෙන් 150ක් අඩු වෙනවා. මේ විදිහට බලන්න පුළුවන් discount එක 150ක් ඇඩ් වෙනවා. ඒ වගේම $9.66කට අඩු වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් proceed to checkout button එක click කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙතනට ඔයාලගේ email address එක දෙන්න. ඉතින් email address එකට තමයි ඔයාලා place කරාට පස්සේ එන order එකේ මෙන්න මේ Windows key එක එන්නේ. ඊට පස්සේ first name එක, last name එක, street address එක ඒ ටික fill කරගන්න ඕනේ. ඊළඟට මෙතන country එක select කරලා phone number එක දාන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් place order button එක click කරන්න. ඔයාලට පුළුවන් place order button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ load වෙනවා. ඊට පස්සේ ඔයාලට ලංකාවේ තියෙන credit card එකක් හරි visa card එකක් හරි use කරලා ඔයාලට මේකට pay කරන්න පුළුවන්. නැත්නම් PayPal හරහා payment එක කරන්න පුළුවන්. ඉතින් මේකට කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මේක payment කරාට පස්සේ ඔයාලට key එක email එකක් මාර්ගෙන් එනවා. ඉතින් ඊළඟට ඔයාලගේ PC එකේ හරි laptop එකේ හරි Windows 11 Pro තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන Windows 11 Professional කියන එක select කරන්න. ඊට පස්සේ මෙතන buy now යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් add to cart button එක click කරන්න. ඊට පස්සේ view cart එකට යන්න. ඉතින් මේකටත් ඔයාලට පුළුවන් කලින් විදිහටම SA50 කියන කෝඩ් එක enter කරන්න. ඊට පස්සේ මෙතන apply discount button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතනින් proceed to checkout button එක click කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට proceed to checkout button එක click කරලා ඔයාලට පුළුවන් මෙතනින් email එකයි ඔයාලගේ name එකයි මේ details ටික fill කරලා මෙතනින් place order button එක click කරලා මෙන්න මේ Windows 11 Pro key එකකුත් ඔයාලට buy කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලගේ Windows එකේ Windows 10 Home එකක් තියෙනවා. මෙතන Windows 10 Home එකට ඇවිල්ලා අර කලින් විදිහටම buy now click කරලා මෙන්න මේ Windows 10 Home key එකකුත් buy කරගන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද Office package එකක් buy කරන්න කියලා. ඉතින් ඔයාලට අදාළ Office version එක select කරගන්න ඕනේ. ඔයාලගේ 2021 තියෙනවා නම් 2021ට අදාළ key එක තමයි මෙතනින් buy කරන්න ඕනේ. ඒ වගේම 2016 තියෙනවා නම් 2016 key එක තමයි ඔයාලා buy කරන්න ඕනේ. ඉතින් මම මුලින් පෙන්නන්නම් Office 2016 key එක buy කරන විදිය. ඉතින් මෙතනින් අදාළ link ටික මම description එකේ දාලා තියෙනවා. ඒ වගේම Office package වලට 162ක off එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් Windows Office package එකේ 2016 version එක buy කරන්න මෙන්න මෙතනට ඇවිල්ලා buy now click කරන්න. ඉතින් ගොඩක් අඩු මුදලකට තියෙන්නේ. ඊට පස්සේ මෙතන add to cart button එක click කරන්න පුළුවන්.
ඉටස් විය් කාට් එකට යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කාට් එකට ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් apply discount code එකට SA62 කියන කෝඩ් එක ගහන්න. ඉතින් මෙන්න මේ SA62 කෝඩ් එක ගහලා apply discount button එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ apply discount code එක ක්ලික් කරලා ඔයාලට බලන්න පුළුවන් 162ක off එකක් අඩ් වුණා. ඊට පස්සේ $17.36කට මෙන්න මේක අඩු වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ key එකක් lifetime එකපාරයි buy කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට හැමදාම මෙන්න මේ key එක use කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් proceed to checkout button එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට proceed to checkout button එක ක්ලික් කළා ඔයාලට පුළුවන් මෙතනින් මම කලින් කිව්ව විදිහට details ටික fill කරලා මෙන්න මෙතනින් place order button එක ක්ලික් කරලා මෙන්න මේ office package එකත් ලේසියෙන් buy කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලගේ ඔෆිස් පැකේජ් එක 2019 තියෙනවා. මෙතනින් පුළුවන් ඔෆිස් පැකේජ් එක 2019 කී එක මෙතනින් buy click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් අර කලින් විදිහටම add to cart button එක click කරන්න. ඊට පස්සේ මෙතනින් view cart එකට යන්න. ඉතින් මෙන්න මේ 2019 කී එකකට ඔයාලට පුළුවන් SA62 code එක ගහන්න. ඊට පස්සේ මෙතනින් පුළුවන් apply discount button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් order total එක $28.92කට අඩු වුණා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට keyspan.com වෙබ්සයිට් එක කරා ඔෆිස් පැකේජ් එක ඔයාලට අදාළ කීයක් හරි Windows වලට අදාළ කීයක් හරි මේ විදිහට ඔෆර් එකක් අඩුව buy කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක lifetime එකපාරයි buy කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔෆිස් පැකේජ් එක හරි Windows හරි ඔයාලට ලේසියෙන් buy කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට buy කරන කීයක ඔයාලට email එකක් මාර්ගයෙන් ඔයාලගේ email එකට එනවා. ඊට පස්සේ ඔයාලට activate කරගන්න පුළුවන් Windows වල settings වලට යන්න ඕනේ. settings වලට යන්න. ඉතින් settings වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතනින් සිස්ටම් එකට යන්න. ඉතින් සිස්ටම් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන ඇක්ටිවේෂන් වලට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන change product key කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට එන key එක මෙතනට paste කරලා next බටන් එක ක්ලික් කරලා පස්සේ ඔයාලට Windows එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලගේ තියෙන Windows version එක බලා ගන්න. ඉතින් මගේ තියෙන Windows 11 Pro එක. ඔයාලගේ මෙතන home තියෙනවා. ඔයාලා Windows 11 home එකේ key එක තමයි buy කරන්න ඕනේ. ඉතින් ඊළඟට ඔෆිස් පැකේජ් එක ඇක්ටිවේට් කරන ඔයාලට පුළුවන් ඔෆිස් එකේ මොකක් හරි version එකක් ඕපන් කරගන්න. ඉතින් Word එක ඕපන් කරගන්න මම. ඉතින් මෙන්න මේ විදිහට Word එක ඕපන් කරන ඔයාලට පුළුවන් මෙතන account tab එකට යන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ තියෙන office version එක. ඉතින් මගේ තියෙන්නේ 2021. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන change product key කියන බටන් එක ක්ලික් කරලා office එකේ key එක මෙතනට paste කරලා office package එක ලේසියෙන්ම activate කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට keyspan.com site එක කරා ඔයාලට lifetime එකපාරක් key එකක් අරන් ඔයාලගේ Windows හරි Office හරි ලේසියෙන්ම activate කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න යාළුවෝ බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම මෙයා වීඩියෝ බලන්න Terraclick YouTube channel එක මත් එක්ක අතුව subscribe කරන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් ඉක්මනින් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.